ජාඇලට යන තවත් පයිප් ක්ලීනර්ස් ඕඩර් එකක්. ඉතින් ඒ කස්ටමර් අපෙන් මේ කොළ පාට තද රතු රෝස තුනයි, තද රෝස තුනයි, ලා තැඹිලි පාටයි, කහයි, ලා නිළුයි කොළයි. මෙන්න මේ තැඹිලි පාටයි ලා නිළුයි ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පේන පාට වෙනස්. ඇත්ත ඔරිජිනල් පාට මීට වඩා ගොඩක් ලා පාටයි. ඉතින් තව ඒ කස්ටමර් කී චේන් ඉල්ලුවා 100ක්. ඉතින් කී චේන් කනෙක්ටර් එකත් එක්ක අපේ කැටලොග් එකේ මිල දාලා තියෙනවා. ඒ වගේම මේ ක්වොලිටි එකේම ගෝල්ඩ් කලර් එකක් තියෙනවා. මීට වඩා මහත කී චේන් එකක් තියෙනවා ගෝල්ඩ් කලර් එකෙන්. ඔයගොල්ලන්ට අපේ කැටලොග් එකෙන් බලලා ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පයිප් ක්ලීනර්ස් තියෙනවා, කලර්ස් කොටකින් තියෙනවා. අපිට WhatsApp message එකක් එවන්න. මේ වීඩියෝ එකේ තියෙන WhatsApp number එකට විතරක් මැසේජ් කරන්න. ඔයගොල්ලන්ට පයිප් ක්ලීනර්ස් ඕනේ කියලා. ඊළඟ ෆ්‍රී ඩෙලිවරි ගන්න පුළුවන් ලොකේෂන්ස් මං කැප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ලොකේෂන් වල ඔයා ඉන්නවා නම් විතරක් ලොකේෂන් එකත් එක්ක එවන්න. බිල් එක හැදුවට පස්සේ ෆ්‍රී ඩෙලිවරි නැද්ද අහන්න එපා. මොකද මට දිවැස් නෑ ඔයාගේ ලොකේෂන් එක මොකද්ද කියලා දැනගන්න. පිටකෝට්ටේ අවට ඉන්න කෙනෙක් නම් පිටකෝට්ටේට ඇවිල්ලා ඔයගොල්ලන්ට කලෙක්ට් කරගන්නත් පුළුවන්. දිවුලපිටිය අවට ඉන්න කෙනෙක් නම් දිවුලපිටිය අපේ ලොකේෂන් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. එතකොට ඩෙලිවරි චාර්ජ් එක ඔයාලා අහනවා නම් ඔයාලා කොච්චර අයිටම් ප්‍රමාණයක් ගන්නවද කියන එක පැහැදිලිව සඳහන් කරලා ඩෙලිවරි චාර්ජ් එක අහන්න. ඕඩර් එක කියන්නේ නැතුව ඩෙලිවරි චාර්ජ් එක කීයද කියලා ඇහුවොත් මට කියන්න විදිහක් නැහැ. බන්ඩල්ස් ගාන අනුව ඩෙලිවරි චාර්ජ් එක වෙනස් වෙනවා.